Hello everyone. You are warmly welcome to Saman Yapa YouTube channel. මේ වෙනකොට රටේ තියෙන තත්ත්වයේ සම්බන්ධව වාක්‍ය කිහිපයක් අද දවසේදී ඉගෙන ගමු. මේ වන විට ලංකාව තුල සමාජ මාධ්‍ය අවහිර කර තියෙනවා. සමාජ මාධ්‍ය ක්‍රියාකරුවෙකු වන තිසර අනුරුද්ධ අප මත නිදහස් කරලා තියෙනවා. බස්නාහිර පළාතේ පුජ්‍යලීන් 600කට වැඩිය ඇඳිරි නීතිය කඩකිරීම හේතුවෙන් අත්අඩංගුවට අරගෙන තියෙනවා. වර්තමාන තත්ත්වයේ හේතුවෙන් සියලුම කතෝලික පාසල් ලබන සතිය වසා තැබෙනවා. මෙන්න මේ වාගේ දේවල් අපි අද ඉංග්‍රීසියෙන් සාකච්ඡා කරලා බලමු. මේ වන විට ලංකාව තුල සමාජ මාධ්‍ය අවහිර කර තිබෙනවා. මේ වන විට by now. මේ වන විට by now. සමාජ මාධ්‍ය අවහිර කරලා තියෙනවා. ඒකට ප්‍රවේශ වීම අවහිර කරලා තියෙන්නේ. ප්‍රවේශ වෙනවට අපි කියනවා access කියලා. access to the social media sites. To the social media sites. Samaj Madhya. Social media sites such as Veni, WhatsApp, YouTube, Twitter and Facebook, etc. has been disrupted. Has been disrupted. Disrupted means interrupted. Interrupted. අවහිර කරනවා බාධා කරනවට කියනවා අපි disrupt. ඒ වගේම සමාන පදයක් තමයි interrupt. මෙතනදී passive voice අපි භාවිතා කරලා තියෙනවා disrupted එහෙම නැත්නම් interrupted less. By now, access to social media sites such as WhatsApp, YouTube, Twitter and Facebook, etc. has been disrupted, or else you can say interrupted in Sri Lanka. Disruption is the noun of the word disrupt. Interruption is the noun of the verb interrupt. සමාජ මාධ්‍ය ක්‍රියාකරුවෙකු වන තිසර අනුරුද්ධ අප මත නිදහස් කොට තිබෙනවා. සමාජ මාධ්‍ය ක්‍රියාකරුවෙක්. A social media activist. A social media activist තිසර අනුරුද්ධ has been released. නිදහස් කොට තිබෙනවා. Present perfect passive voice. Has been released. නිදහස් කොට තිබෙනවා. On bail. On bail කියන්නේ අප මත. අප මත. A social media activist තිසර අනුරුද්ධ has been released on bail. බස්නාහිර පළාතේ පුජ්‍යලීන් 664ක් ඇඳිරි නීතිය කඩකිරීම හේතුවෙන් අත්අඩංගුවට අරගෙන තියෙනවා. ඉතින් මේ සංඛ්‍යාව නිශ්චිතවම අපි දන්නේ නැති නිසා අපි මෙහෙම කියමු. 600කට වඩා අධික පිරිසක් අත්අඩංගුවට අරගෙන තියෙනවා ඇඳිරි නීතිය කඩකිරීම හේතුවෙන්. 600කට වඩා මිනිස්සු කියන්න අපි පාවිච්චි කරනවා over 600 people. Over 600 people have been arrested. Passive voice තියෙන්නේ. Have been arrested. Instead of the word arrested, you can say taken into custody. Taken into custody. For violating. මොකක් නිසාද? Violate. Violate කරනවා කියන්නේ උල්ලංඝනය කරනවා. For violating උල්ලංඝනය කිරීම හේතුවෙන් the curfew ඇඳිරි නීතිය in the western province බස්නාහිර පළාතේ. බස්නාහිර පළාතේ පුජ්‍යලීන් 600කට වඩා අත්අඩංගුවට අරගෙන තියෙනවා ඇඳිරි නීතිය කඩකිරීම හේතුවෙන්. Over 600 people have been arrested for violating the curfew in the western province. වර්තමාන තත්ත්වයේ හේතුවෙන් දිවයිනේ සියලුම කතෝලික පාසල් ලබන සතියේ වසා තබනු ලබනවා. All Catholic schools in the island. In the island. දිවයිනේ. In the island. Will be closed. වසා තබනු ලැබේවි. වසා තබනු ලබනවා. Next week. ලබන සතියේ. Because of the present situation. Because of the present situation. වර්තමාන තත්ත්වයේ හේතුවෙන්. Instead of the prepositional phrase because of, you can say owing to or due to. Owing to, or else you can say due to. Because of the present situation, due to the present situation, or else you can say owing to the present situation. All Catholic schools in the island will be closed next week because of the present situation. මෙන්න මේ වාගේ එදිනදා රටේ තොටේ සිද්ධ වෙන දේ දැනගන්න සමන් යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න.
So I'll be back soon. Goodbye. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙමින් සිටින අයට. එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවල පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.